මට දෙයියෝ හැමදේම දුන්නා උස දුන්නේ නැහැ. ඒ උස දුන්නේ මගේ නෝනට විතරයි. ඒක නිසා අපි දෙන්න ගමයි යනකොට නෝන යන ඇඩි 6ක් විතර පස්සෙන් මම යන ඉස්සරයි. කවුරු හරි ගල්පාරක් එහෙම ගහන්න ආවොත් නෝන ඉස්සරහා දාලා මම පොඩ්ඩක් පස්සට යනවා. එහෙම තාම වෙලා නැහැ. මම හොද සිංහල බෞද්ධෙක්. මම දකුණේ මම රුහුණේ උපම් පළාතයි වදාපු අම්මයි ගැන කියන්න බය වෙන්න ඕනේ නැහැ. මට මන්ත්‍රීකම් ඕනේ නැහැ, ඇමතිකම් ඕනේ නැහැ. මං වැඩ කරන්නේ මේ විදියට. මු ඉන්නේ අඩියක් ගාලා. කමන්නේ. ඒක විනෝදෙන්නේ. ඔන්න එදත් මම කිව් දෙය කරා කොන්ද කෙලින් තියන් හිටියා. මම නිතරම අභියෝග බාර ගන්න ලෑස්ති කෙනෙක්. මිත්‍රෝනි. දැන් ජලාශවල වතුර හිඳිලා මේක කෘෂි කාර්මික රටක් මහා පැරකුම් යුගයක් තිබුණු රටක් අපේ සාල් පිටරට පිටක් කරපු රටක් නැව් තිබිච්ච රටක් සුද්ධට නොපදිච්ච රටක් සුද්ධගේ හමුදාව පසුබස්සපු ජනතාව සුද්ධට නොබියව මූණ දුන්නු ජනතාව එලාර කියන ත්‍රස්තවාදියට මූණ දුන්නු ජනතාව චෝල මාගල එළවල උන් මරණයට පත් කරපු අපේ මිනිස්සු මේ රටේ ඉන්නේ කිසිම විදේශීය බලවේගයකට යටත් නොවෙච්ච මිනිස්සු මෙරටේ එහෙම අපි මේ රටේ කාටවත් දන නමන්න බෑ දන නමන්න එපා යට වෙන්න බෑ යට වෙන්න එපා පසු බහින්න බෑ පසු බහින්න එපා කොන්ද නවාගෙන ජීවත් වෙන්න එපා කොන්ද කෙලින් තියන් ජීවත් වෙව කියලා මං ආයාචනය කරනවා අද්දකෙක්කාසු කළා හැමෝගෙම දැන් අද මේ රටේ වතුර නැහැ ගොවිතැන අනාතයි විදුලියක් කැපෙන හැඩක් තියෙනවා. ඇයි වලක්ද? ගර්භිණී මාතාවක් දොස්තර මහතුරු කිව් වෙලාවට කාසල් රෝවලට ඩිසොයිසා රෝවලට වගේ තැනකට එක්කෙන්න කියලා එක්ක නොගියොත් ඇති වෙන තත්වයන් මාතෘත්වයේ තියෙන හැම අම්ම කෙනෙක්ම දන්නවා. මොකද්ද කියලා? පිස්සු බල්ලෙක් හැපා හපා කෑවම අවශ්‍ය වෙදකම නොකරොත් ඒ මිනිහා මැරෙන්න වෙන්නේ බුරුබුරා. කවුද වතුර නුදුන්නේ? අපිද? අද ගොයන් ටික විනාශ කරේ අපිද? මිත්‍රවරුනි කෘෂි කර්මවති කියන එක විදුලි බලම තියන්නේ විදුලි බලයමති කියන එක වාරි මාර්ගයම තියන්නේ මොකද මේක හේතුව මම මේ කාටවත් දොස් කියනෝ නෙමෙයි තමන්ගේ ධර්ම පිළිබඳ අවබෝධයක් නැහැ ඇමති කමේ තියෙන වැඩ කිරීමේ ශක්තිය පිළිබඳ අවබෝධයක් නැහැ විදුලි බලය කාදන්නේ ඒ මිනිහාගේ ධර්ම විදුලි බල ඇමති කියන්නේ උද්දච්චකෙක් මහින්ද විජේසේකරගේ පුතා උද්දච්චකෙක් කෘෂි කර්මවති මගේ මස්සිනා අමරවීර කුඹුරු තියෙනවා මන් දන්නේ ගොයක් ගඟක් පිළිබඳ අවබෝධයක් තියෙනවා වාරි මාර්ග ඇමති ඒත් මගේ මිත්‍රයෙක් එතුමා කියන්නේ කරන්නේ කාගේද වරද ජනතාවයි ආණ්ඩුවයි අතර කළමනාකරණයක් නැහැ ජනතාවයි ආණ්ඩුවයි ජනතාවයි ඇමතිරුයි අතර කළමනාකරණයක් නැහැ අවුරුදු 75ක් අපි ණය කන්දක් උඩ ඉන්නේ බිලියන ගාණක් ණය වෙලා අපි ඉන්නේ ණයට ගත්තේ කොහෙන්ද කියලා මිනිස්සු දන්නේ නැහැ නායට ගත්ත ගාන දන්නේ නැහැ. ගෙවන්න තියෙන පොලිය දන්නේ නැහැ. ගෙවන්න තියෙන ගාන දන්නේ නැහැ. ඒක දන්නේ ගත් එක පමණයි. බෙදා ගත් එක පමණයි. කොමිස් ගත් එක පමණයි. මහා ජනතාව දන්නේ නැහැ. ඇයි? මහා ජනතාවත් එක්ක අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක් නැහැ. මේ රට කරවන මිනිස්සු. යාපනය කා කියනනම් අපිට ඕන මේක ඇල්ල. නැගෙනහිර කියන අපිට ඕන මේක ඇල්ල. දකුණ අපි කියන අපිට ඕන මේක ඇල්ල කෑලි කෑලි මේක නෑ මේක අපේ මාතෘ භූමිය මේක ඔප්පුව තියන්නේ අපිට උඹලට ඕන නම් අපිත් එක්ක සමගියෙන් සමාදානයෙන් ජීවත් වෙන්න පුළුවන් මම කියනවා උතුර දෙමළ පක්ෂවල නායකයන්ට උඹලෝ අය ප්‍රභාකරන්ගේ වළිග වෙන්න එපා ප්‍රභාකරන් කියන මිනි මරුවා මේ රටේ රණවිරුවන් මරලා හමුදාවේ පොලිසිය අබ්බගාතය කළා ඒ දරුපෞල් මහ පාරට දැවැටලා උන්ගේ වළිග තාමත් තියෙනව මෙහි ඩයස්පෝරාව ඉන්නවා මම මගේ ජනාධිපතිතුමාට කියනවා බොහොම ගෞරවයෙන් මේ රටේ තියෙන සම්පත් ඩයස්පෝරාවට විකුණන්න බදු දෙන්න ලෑස්තුනොත් මම කැලණිය ජනතාවට කියනවා බෑපල්ල මහපාරට වරෙල්ල මාත්තක පෙරමුණ ගන්න මුං ගහල එළවන දවස එදාට මම ලෑස්ති කියලා කියන්න ඕන මිත්‍රවරුනි දැන් තවත් හොරකමක් ගැන කියන්න ඕන මේ මාධ්‍ය වේදීන් කෝ මෙන්න හොරකම පුළුවන් නම් ගෙඩිපල්මන් සී අයිඩියකට හැබැයි මම එන්නේ ඕන්න මගේ ළඟට වරෙන්න මොකද්ද හොරකම ප්‍රීමා රාත්තලක් පිටි 160යි කිලෝ එකක් 160යි පවුගේ කාලේ හිටි ගමන් 260යි එහෙමනම් ආණ්ඩුව ඉල්ලාස් වෙලා ප්‍රීමා කම්පැනිට රට බාර දෙන්න පගාව කොච්චරද බිලියන 5යි කෝටි 10000ද කෝටි 5000යි නල්ලයිස්තුව මට අවිල්ල තියෙන්නේ අද කියන්නේ මේකත් කියනවා කෝටි 5000 ගත්තේ මොකද කවුද බෙදාගත්තේ මෙන්න අපේ රටේ
आर्थिक मगे लाइस्तुन जनाधिपति तुमनी तमुन्ना सेनावत मेरटे जनाधिपति वेन्न अवश्य नाम होर रैन एलवन्न होर रैन सिरगत करन्न राजपक्ष लगे होरु अल्लन्न ए होरु सिरगत करन्न नीलधारी होरु टिकत अल्लन्न सिरगत करन्न